ආයිබෝන් ඔයා මේක තුවිලි ඉන්නේ ගයංග ටෙක් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද මම ඔයගොල්ලන්ට ගෙනාවේ ඔයගොල්ලෝ ළඟ තියෙන ඉමේජ් එකක් කොහොමද වීඩියෝ එකක් කරගන්න කියලා AI වලින් artificial intelligence කෘත්‍රිම බුද්ධිය භාවිතා කරලා කොහොමද අපි ඒ ඉමේජ් එක අපි වීඩියෝ එකක් විදිහට කන්වර්ට් කරගන්න කියලා. කොහොමද අපි ඒක කරන්න කියලා මගේ channel එක තාම සබස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරන් යම් මන් දාන අලුත්ම වීඩියෝ අද නොටිෆිකේෂන් මාර්කෙන් ගෙනලා එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. හරි guys, ඔයගොල්ලන්ට ඉස්සෙල්ලම කරන්න තියෙන්නේ ඔයගොල්ලෝගේ Chrome browser එක හරි Google browser එකක් මොකක් හරි internet channel browser එකක් open කරගන්න ඕන. ඊට පස්සේ මම comment section එකේ හරි description එකේ හරි දාලා තියෙන link එකෙන් ඔයාලට මෙන්න මේ වගේ site එක තමයි load වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. මෙතන account එකට sign in වෙන්න ඕන. user name එකක් email එකක් හරි දාලා password එකක් හරි දීලා ඔයගොල්ලෝ sign in වෙන්න login වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට නැත්නම් පුළුවන් login වෙන්න Google account එකක් හරි Apple account එකක් හරි ඔයගොල්ලන්ට SSO කියන account එකක් හරි තියෙනවා. ඔයගොල්ලන්ට ඒ වෙනුවට join වෙන්න පුළුවන්. මම මෙතනින් Google account එක select කරගන්නවා. මොකද මට ලේසි නිසා මම ඒක select කරගෙන මෙන්න මේ වගේ මගේ open වෙනවා. email එක දෙන්න. මම මෙතනින් මගේ email එක දීලා මම මෙතනින් site එකට log වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලේසියෙන්ම මේ site එකට log වෙන විදිය. ලේසියෙන් ඔයගොල්ලන්ට website එකට login වෙන්න පුළුවන්. පොඩ්ඩක් මෙහෙම ටිකක් load වෙලා ඔයගොල්ලෝ මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ page එකට ආවහම ඔයගොල්ලන්ට මේ site එක පේනවා. පල්ලෙහාට ගියාම videos කියන category එක යටතේ generate video කියන තැනක් තියෙනවා. ඔයගොල්ලන්ට ඊට පස්සේ තියෙනවා edit video, generate audio, ඊපස්සේ image එක යටට ගියොත් generate image, edit image ඒ වගේ ඔයගොල්ලන්ට category වගේක් බලා ගන්න පුළුවන් වෙනවා. මම මෙතන අද කරන්නේ image එකක් video එකක් බවට පත් කරන්න නිසා මම මෙතන generate video කියන තැන click කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ gen 1 gen 2 f1 වගේ. ඔයගොල්ලෝ මම දැන් කරන්නේ ටෙස්ට් එකක් හෝ මගේ ගාව තියෙන image එකක් වීඩියෝ එකක් බවට පත් කරන්න. ඔයගොල්ලෝ මෙතන පුළුවන් වීඩියෝ එකක් විදිහට කරන්න. ඔයගොල්ලෝ මෙතන gen 2 කියන කැටගරි එක යටත් තියෙන ටෙස්ට් හෝ image එකක් වීඩියෝ කරන එකට මම මෙතන ක්ලික් කරනවා. ඔයගොල්ලන්ට ඊට පස්සේ මෙන්න මේ වගේ page එකක් තමයි open වෙන්නේ. ඔයගොල්ලෝ මෙතන 100 කොමාරි 100 ගණන් තමයි මෙතන ඔයගොල්ලන්ට මේ ඉස්සෙල්ලම ඔයගොල්ලෝ website එකට email එකක් දාලා යනකොට තියෙන්නේ. මෙතන මේ ටික credit ගන්න අයින් වුනහම ඔයගොල්ලන්ට අලුත් email එකෙන් තමයි join වෙන්න තියෙන්නේ. මම මේකට අද මගේ ගාව තියෙන image එක මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා වීඩියෝ එකක් කරලා පෙන්නන්න. ඔයගොල්ලන්ට මම image එකක් click කරා මගේ ගාව තියෙන මම බලමු image එකක් ඉස්සෙල්ලා අපි convert කරන් බලමු වීඩියෝ විදියට. බලමු මොන වගේ output එකක්. මෙන්න මේක තමයි මම දාපු image එක. ඔයගොල්ලන්ට මෙතනින් speed එක අඩු වැඩි කරන්න පුළුවන්. මෙතන speed එක දෙන්නම් 3ක් වගේ දීලා ඊට පස්සේ කැමරා එක කොහොම දෙන්න ඕන පැත්තට යන්නද ඊට පස්සේ ඒ විදිහටම තියන්නද එහෙම තියන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේක ඇඩ්ජස්ට් කරලා මම ඒකත් එහෙමම තියනවා. ඊට පස්සේ මම කරන්නේ මෙතන generate කියන තැන ක්ලික් කරනවා. කොහොමද අපි ඒක හදාගන්න කියලා. මෙන්න මේ වගේ දැන් ඔයගොල්ලෝ ඊට පස්සේ ඔයගොල්ලෝගේ වීඩියෝ එක ලෝඩ් වෙනවා. ඔයගොල්ලෝ බලන්න
මේක මොන වගේ අවුට්පුට් එකක් මට ලබා දීලා තියෙනවද කියලා ඔයගොල්ලෝ එනම් බලන්න. ඔයගොල්ලෝ පේනවා ඇති මොන වගේ අවුට්පුට් එකක් දැන් මට දීලා තියෙද කියලා ඒගොල්ලෝ. හරි ක්‍රියේටිව් බලමු. මෙන්න ඔයගොල්ලන්ට ඇනිමේෂන් දාලා කොහොමද ක්‍රියේටිව් විදියට අපිට ෆොටෝ එකක් වීඩියෝ එකක් බාඩ මටපත් කරලා තියලා තියෙනවා. හරි ක්‍රියේටිව් හරිම ලස්සනයි මන්නම් මාරම ලස්සනයි මේ ඔයගොල්ලන්ට මේ වගේ ඉමේජ් එකක් තියෙනවා ඔයගොල්ලෝ ඒකටත් ඇනිමේෂන් එකක් දාලා බලන්න. ඔයාලට මේක හොඳයි නම් මෙතනට ගිහිල්ලා මේ පැත්තේ ඩවුන්ලෝඩ් කියලා ඒකනේ තියෙනවා. ඔයගොල්ලෝ එතන ක්ලික් කරන්න. ඊපස්සේ ඔයගොල්ලෝ ක්ලික් කරාම ඔයගොල්ලෝගේ PC එකට හෝ මොබයිල් ෆෝන් එකට මේක ඩවුන්ලෝඩ් වෙනවා. ඊපස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ දැන් අපි තව එකක් try කරලා බලමු මොන වගේ. දැන් අපි ටෙස්ට් එකක් කොහොමද ඉමේජ් එකක් බාඩ කරන්න කියලා අපි පොඩ්ඩක් බලමු. එහෙනම් මම බලනවා ඉස්සෙල්ලා මෙතන add style කියන තැන කැටගරි එක යටතේ මම සිලෙක්ට් කරගන්නවා සිලෙක්ට් කරගන්නවා බලමුට හරියන කට්ටියද කියලා. මෙතන ඩිජිටල් ආර්ට් කියන එක මම ක්ලික් කරලා බලනවා. ඊපස්සේ ඔයගොල්ලෝ මෙතන ටෙස්ට් එකක් දාන්න ඕන. මම දානවා දාලා බලමු. අපි ලෝක විනාශය බලමුකෝ. ඔයගොල්ලෝ ඉංග්‍රීසි වලින් ටයිප් කරගන්න. මම නිකන් ඔයගොල්ලන්ට පෙන්නන්න විදිහට මේක කරන්න. බලමු මොන වගේ අවුට්පුට් එකක් මට බලාගන්න පුළුවන් වේද කියලා. හරි මම මෙහෙම ටයිප් කරගෙන ඔයගොල්ලෝ මෙතන හරියටම ටයිප් කරගන්න. බලමු මොන වගේ අවුට්පුට් එකක් ගන්න පුළුවන්ද කියලා. Oh, so suddenly you're poison the air I breathe. But if you don't hate me, then why would you break me? Feel it in my bones. I'm about to lose control. Only so much I'm taking. So get yourself to safety. 'Cause baby, a storm is coming. You better heed the warning, pray. Don't stay. Run away, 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 away. Feel my pain is pouring. I'm a Gayanga hurricane. Don't stay. Run away, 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 away.
මේ වගේ අවුට්පුට් එකක් තමයි මට මේකේ දීලා තියෙන්නේ. ඔයගොල්ලොන්ට මේ වගේ මේකේ තව ඔප්ෂන් තියෙනවා. ඔයගොල්ලොන්ට සිලෙක්ට් කර බලන්න පුළුවන් මොන වගේ වැඩ මේකේ කරගන්න පුළුවන්. මොකද මම මෙතන වීඩියෝ එක දිග් ගැස්සෙන නිසා මම එච්චර සේරම කරන්න. ඔයගොල්ලොන්ට මෙතන try කර බලන්න. මෙතන ක්ලික් කරලා මෙතන මේ generate digital art කියන තැන ඔයගොල්ලන්ට මොකක් 3D කාටුන් මේ වගේ දේවල් ඔයගොල්ලෝ මේ ක්ලික් කර ඔයගොල්ලෝ පොඩ්ඩක් මේ වෙබ්සයිට් එක පොඩ්ඩක් රිසර්ච් එකක් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතනින් උඩ අයිකන් එකක් තියෙනවා ඩවුන්ලෝඩ් කියලා. එතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. දැන් මම ඔයගොල්ලන්ට මේකේ වෙබ්සයිට් එක දැන් ඔයගොල්ලන්ට මොකක් හරි අපි කියමු අප්ඩේට් එකක් කරගන්න ඕන නම් මෙන්න මෙතන උඩින් ඔයගොල්ලන්ට අප්ඩේට් කරගන්න පුළුවන්. මේකේ ඔයගොල්ලන්ට පර්චේස් කරගන්න පුළුවන්. එහෙනම් අදට මම මේක තමයි වීඩියෝ එක ඔයගොල්ලන්ට දෙයක් දැනගන්න තමයි මම මේක වීඩියෝ එක කරේ. මොකද හදිස්සියෙන් තමයි මම මේ වීඩියෝ එකත් කරේ. ඔයගොල්ලන්ට මේකෙන් මොකක් හරි උදව්වක් වුණා නම් ඔයගොල්ලෝ මගේ channel එකට like එකක් දාලා මේ වීඩියෝ එක පුළුවන් කට්ටියට share කරලා මට සප් එකක් දෙන්න. එහෙනම් අදට මම මේ වීඩියෝ එක නවත්තනවා. ඕන්න සුබ දවසක්.